Right guys, අදගත් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට කතා කරන්න හිතුණා මේ FX high quality entry model එක සම්බන්ධයෙන්. FX high quality entry model එක නිර්මාණය කරේ මම. එතකොට ඒක ඔයගොල්ලෝ ඕන කෙනෙක් දන්නවා. මේ එතකොට forex club එකේ FX high quality entry model එකට join වෙච්ච පිරිසත් මේ වෙනකොට ඉන්නේ මං ගාව. right ඒගොල්ලෝ මාත් එක්ක තමයි දිගටම හිටියේ ආපු දවස් ඉඳන් අදත් මං ගාව ඉන්නේ. මේ තියෙන ඒගොල්ලෝ ඉන්න group එක. group ඔක්කොම වෙනස් වුණාම සියලු දෙනාම මල් ළඟට ගත්තා වෙනම. right එතකොට ඒක කිසිදු ප්‍රශ්නයක් නැහැ. ඊට අමතරව මේකේ stage 3කට යන්නේ. second stage එකට ඇවිල්ලා ඉන්නවා පිරිසක්. final stage එක අවසන් කරලා නැහැ. එතකොට ඒගොල්ලන්ට මේ දවස්වල volume analysis එකක් කරගන්න විදිය අපිට තියෙන අවම පහසුකම් යටතේ ඒ සම්බන්ධයෙන් මම කතා කරනවා. right එතකොට ඕගොල්ලන්ට මොකද forex club එකේ ඉන්න followers සියල්ල මගේ වටා එකතු වෙච්ච පිරිසක් ඉන්නේ. right එතකොට ඕගොල්ලන්ට forex club එක හරහා FX high quality entry model එක මිලදී ගැනීමේ අවස්ථාවක් නැහැ මේ වෙනකොට. ඒකෙන් ඕගොල්ලෝ buy කරොත් ඕගොල්ලන්ට මාව සම්බන්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ group එකට ඕගොල්ලන්ව සම්බන්ධ වෙන්නේ නැහැ. එතකොට එතනින් එහා මොනවාද උගන්වන්නේ වෙනම මොකද්ද කරන්න කියන එක මම දැනුවත් නැහැ, දන්නේ නැහැ. right එතකොට කිසිම කෙනෙක්ට FX මේ entry model එක ගැන උගන්වන්න බෑ. right එතකොට මේක හැදුවේ මම නිසා, මේක stage 3වත් තාම ඉවර නැති නිසා right ඒ සම්බන්ධයෙන් වෙන කිසිම කෙනෙක්ට අවබෝධයක් නැහැ. right ඒ නිසා ඒ කියන්නේ forex club එකෙන්වත් ඔයාලට ඉගෙන ගන්න බෑ ඒක. right කවුරු හරි FX high quality entry model එකට සහභාගී වෙන්න කැමැත්තෙන් ඉන්නවා නම් right එතකොට official ඕගොල්ලන්ට තියෙනවා දැන් group එක සහ channel එක. ඒකට සම්බන්ධ වෙන්න ඕනි කියන්නේ මේකට. right ඔයගොල්ලන්ට මේ WhatsApp number එකට message එකක් දැම්මොත් join වෙන්න පුළුවන්කමක් තියෙනවා. right entry model එක හරහා ඔයගොල්ලන්ට ඒ දැනුම ලබා ගන්න ගොඩක් අය ඉන්න පිරිස ගොඩක් උනන්දුයි වැඩ කරනවා. right ඔයගොල්ලන්ට පේන්නේ නැති Telegram channel එක official. right ඒ නිසා වෙන දේවල් වලට අහු වෙන්න එපා. right මේක උගන්වන්නේ මම මගෙන් ඉගෙන ගන්නතොත් ඕගොල්ලන්ට මේකේ ස්ටේජ් 3ම කරන්න පුළුවන්. එහෙම නැත්නම් කොහෙන් හරි අහුලා ගත්ත මොනවා හරි පොඩි දෙයක් තමයි ඕගොල්ලන්ට ඒකත් භාගයට දැනගන්න වෙන්නේ. right ඒ හින්දා කිසිම දෙයකට අහු වෙන්න එපා. ඊට අමතරව අපේ official Telegram channel එකේ link එක මම description එකේ දාන්න. right ඕගොල්ලෝ join වෙන්න ඒකට. right එහෙනම් අපි ඊගා වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඔයගොල්ලන්ට අලුත් දේවල් ටිකක් ඉගෙන ගන්න පුළුවන් මේ channel එක හරහා. right එහෙනම් කට්ටියටම good luck. ජය.